සුබ දවසක් කියලා පිළිගන්නවා. අදත් SLD TECH YouTube channel එකත් එක්ක එකතු වෙනවා ඔයාලා හැමෝටම. අද වීඩියෝ එකෙන් මම කතා කරන්නේ හරියටම DVD menu එකක් හදාගන්නේ කොහොමද කියලා. මම මේ වැඩේ කරන්නේ ප්‍රධාන වශයෙන් DvD Styler කියන software එක තමයි use කරන්නේ. මේ software එකේ link මම දාලා තියෙනවා description එකේ. ඔයාට ඒ link එකෙන් software එක download කරගන්න පුළුවන්. ඔයා මේ විදිහට software එක download කරගෙන install කරගන්න ඕනි. මේ software එක install කරගෙන ඔයා කරන්න තියෙන්නේ software එක මුලින්ම open කරගන්න මේ විදිහට. वीडियो එකට යන්න කලින් ඔයා තාමත් SLD TECH YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. වීඩියෝ එක බලලා හොඳයි නම් like කරන්න, comment කරන්න. DvD Styler software එක open කරගත්තම මේක welcome screen එක ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. මේ welcome screen එකේ ඔයාලට new project කියන එකේ යටතේ create new project කියලා තියෙනවා. මේක disk label එක ඔයාලට හදන්න තියෙනවා. මේක මම SLD TECH කියලා දෙනවා. ඒ වගේම මෙතන disk capacity එක දෙන්න තියෙනවා. මම මේක DVD එකකට burn කරන නිසා DVD මෙතන GB 4.7ක් තමයි දීලා තියෙන්නේ. ඒක එහෙම දෙනවා. මෙතන මේම කිසි දෙයක් වෙනස් කරන්නේ නැහැ. මෙතන aspect ratio එක මම 16:9ක් විදිහට දාගන්නවා. video format එක මෙතන PAL තියෙන්නේ. මෙතන NTSC එකට දාගන්නවා. ඒකල මෙතන welcome screen එක මේ ටික තමයි අපිට හදාගන්න තියෙන්නේ. ආයි කිසිම දෙයක් වෙනස් කරන්න නැහැ. මම මේ welcome screen එක okay කරගන්නවා. ඊළඟට ඔයාලට ලැබෙනවා select template for DVD menus කියන window එක. මේක ඔයාලට තියෙන්නේ ඔයාගේ DVD menu එකට template එකක් දෙන්න. මෙතන template එක මේ software එකේ විසින්ම දීලා තියෙන template ටිකක් තියෙනවා. ඔයාට ඒකත් තෝරන්නත් පුළුවන්. නැත්නම් ඔයාගේම template එකක් තියෙනවා නම් ඔයාට ඒ template උනත් add කරන්න පුළුවන්. මම ඒ ඔයාගේම template add කරන්න හැටි ඉදිරියේදී විස්තර කරන්නම්. මම දැන් මේක මේ විදිහට තියලා මේ තියෙන එකම මේ විදිහටම තියලා මම මෙතන okay කරනවා. මේ විදිහට okay කරාම ඔයාලට බලන්න පුළුවන් ඔයාගේ DVD menu එක. ඔයාගේ DVD menu එකට ඔයා තව videos set කරන්න ඕනි. ඒ වගේම මේ text customize කරගන්න ඕනි. මේ වගේ ගොඩක් දේවල් තියෙනවා. මේක ඔයාලට යටින්ම බලා ගන්න පුළුවන් YMGM කියන එක යටතේ menu 1 සහ menu 2 කියලා. මේක menu 1 එකෙන් තමයි අපි CD අපේ DVD එක එකපාර play කරගන්න ඕන නම් මෙතන play all කියන එකෙන් play කරගන්න පුළුවන්. ඒ වගේම title එක මෙතනින් select කරගන්න පුළුවන්. මෙතන මේ disk title කියන එකෙන් ඔයාලට disk එකේ name එක දාගන්න පුළුවන්. ඒ වගේම menu 2 එකට ගිහිල්ලා බලුවොත් ඔයාලට මේ videos එන අපි මේකට add කරගන්න videos වල preview එක මෙතනින් බලා ගන්න පුළුවන් විදියට මෙතන තියෙනවා windows. මම මුලින්ම අපේ DVD menu එකේ background එක හදා ගන්නවා. මේ background එක හදා ගන්න තියෙන්නේ ඔයාලට මෙතන right click කරන්න ඕනේ මේ හිස් තැනක. ඒකල මෙතන ඔයා properties කියන එක click කරන්න. මේ properties එක click කරාම properties window එක ඔයාලට ලැබෙනවා. මේ properties window එකේ ඔයාලට මේ background කියලා බලා ගන්න පුළුවන්. ඒ background එකේ මේ location එක වැටලා තියෙනවා. ඔයාලා මේ ඉස්සරහින් තියෙන තිත්තුන උඩ click කරන්න. මේ තිත්තුන උඩ click කරාම ඔයාටම අවශ්‍ය background එකක් මෙතනට දෙන්න පුළුවන්. මම මගේ background එක desktop එකේ save කරන් හිටියේ. මම ඒක නිසා desktop එකට ගිහිල්ලා මේ විදියට open කරගන්නවා. මේ විදියට okay කරලා ඔයාට තවත් අවශ්‍ය නම් මේකට background music එකක් දෙන්න පුළුවන්. ඒකට මෙතන audio කියන එක යටතේ තියෙන මේ තිත්තුන click කරලා ඔයාගේ audio එක තියෙන location එක තෝරලා ඔයාගේ audio එක දෙන්න තියෙන්නේ. මම මෙතන my music එකේ මේ විදිහට background music එකක් දෙනවා. එතකොට අපේ DVD menu එකට background music එකක් සහ මෙතන preview background එක දෙකම හරි. දැන් මේ විදිහට okay කරගත්තාම ඔයාලා බලා ගන්න පුළුවන් මම add කරපු background එක ලස්සනට මේ විදිහට මෙතනට appear වුණා. මෙතන ඔයාලා මේ disk title කියන එක ඔයාට අවශ්‍ය විදිහට හදා ගන්න පුළුවන්. ඒක කරන්නේ මෙතන මේක උඩ double click කරන්න. ඊට පස්සේ ඔයාලා මේ text කියන එක යටතේ disk title කියන එක වෙනස් කරගන්න පුළුවන්. මම මේකක් දෙනවා SLD TECH කියලා. SLD TECH කියලා දීලා ඔයාලට අවශ්‍ය නම් මෙතන font එක මාරු කරගන්න පුළුවන්. fill color එක මාරු කරගන්න පුළුවන්. මම මෙතන fill color එක මාරු කරන්න මෙතන තිත්තුන උඩ click කරලා කහ පාට වගේ දීලා okay කරගන්නවා. ඒ වගේම background color දෙන්න පුළුවන්.
මම මේවා කිසි දෙයක් වෙනස් කරන්නේ නැහැ. මේ තියෙන විදියට ඔයාලට පෙන්වන්න විතරයි ඕනි. ඒක නිසා මම මේක ඕකේ කරගන්නවා. දැන් මෙතන SLD TECH කියලා මෙතන ටෙස්ට් එක ඇපි වුණා වගේම ටෙස්ට් කලර් එක කහ පාටින් පේනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. මම මේක අවශ්‍ය තැනට පොසිෂන් කරගන්නවා. මෙතන පේන්නේ නැති නිසා නැත්තම් ඔයාලට මෙතනම තියදී මේ ටෙස්ට් එකේ කලර් එක හදා ගන්න පුළුවන්. ඒක කරන්න මේ ඒක උඩ ඩබල් ක්ලික් කරලා මේ play all test කලර් එක දාගන්නවා. red කලර් වගේ දාගන්නවා. එතකොට වෙන්නේ කියලා මම හිතනවා. ඔව් red කලර් වගේ දාගත්තා. එතකොට ටිකක් පේනවා. ඊටත් වඩා හොඳයි හිතෙනවා කහ පාට. මම විදිහට කහ පාට ඔකේ කරාම ඔව් පේනවා ටිකක්. මම මේකේ menu 1 එක හදාගෙන ඉවරයි. ඊළඟට menu 2 එකට යන්න තියෙන්නේ. menu 2 කියන එකේ ඔයාලට මේ back කියන එකෙන් menu 1 එකට එන්න පුළුවන්. ඒ වගේම මේ ඊතල වෙලෙමුත් ඒකම තමයි වෙන්නේ. මම මේවා මට අවශ්‍ය වෙන්න තියෙන keyboard එකේ delete key එක press කරලා delete කරගන්නවා. මේ දෙක මේ විදියට. ඊළඟට මට මෙතන videos set කරගන්න ඕනි. මේ videos set කරන්න ඔයාලට කරන්න තියෙන්නේ මෙතන බලා ගන්න පුළුවන් add file කියලා icon එකක්. මේ icon එක උඩ click කරලා ඔයාගේ වීඩියෝ එක add කරගන්න තියෙන්නේ. මගේ වීඩියෝ එක මෙතන desktop එකේ තියෙන්නේ. මම මේක මේ විදියට click කරලා open කරගන්නවා. මෙතන yes කරලා මේ විදියට මම එක වීඩියෝ එක add කරගත්තා. ඒක නිසා වීඩියෝ මෙතන window 6ක් තියෙනවා. එක window එකක් විතරයි මෙතන ඔයාලට fill වුණා බලා ගන්න පුළුවන්. අනිත් window ඔක්කොම හිස්. දැන් මම මේ window මට අවශ්‍ය නැති හින්දා delete කරගන්නවා. දැන් මම මේ preview කියන window එකේ size එක හදා ගන්නවා. size එක මේ විදිහට හදාගත්තම යා menu 2 එකට ඇවිල්ලා බැලුවොත් මේක ලොකුවට බලා ගන්න පුළුවන්. මේ විදිහට size එක හදාගත්තම මේ විදිහට මම size එක මට ඕන විදිහට හදාගෙන මම මේකේ background එක දෙනවා කලින් කරපු විදිහටම. මේ properties කියන එක යටතේ මෙතන background එක මේකම දෙනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ background එකත් මේ menu එකට add වුණා. දැන් මෙතන ඔයාලට මෙතන පේනවා මේ වීඩියෝ එකේ එක කොටසක් විතරයි පේන්නේ. මේක ඔයා menu එකට ගියාම මේක play වෙන විදිහටත් හදා ගන්න පුළුවන්. ඒක කරන්නේ මම මෙතන මේ වීඩියෝ එකට right click කරලා මෙතන properties කියලා තියෙනවා. මේ properties කියන එකෙන් ඔයාලට මේ look කියන එක යටතේ මෙතන වීඩියෝ කියලා බලා ගන්න පුළුවන්. ඒක ඉස්සරහින් මෙතන 33ක් තියෙනවා. මේ 33 ඔයාලට මෙතන time duration එක දාගන්න පුළුවන්. මම උදාහරණයක් විදිහට තප්පර 10ක් වගේ දීලා ඕකේ කරගන්නවා. එතකොට ඔයා මේ menu එක හදාගත්තට පස්සේ menu 2 එකට ඇවිල්ලා බැලුවොත් එහෙම ඔයාලට මේ වීඩියෝ එක play වෙනවා බලා ගන්න පුළුවන්. ඒ වුණාට මේ වීඩියෝ එක විතරයි play වෙන්නේ. මේ වීඩියෝ එකට අදාළ audio එක නම් play වෙන්නේ නැහැ. මේ විදිහට තමයි මේ ටික හදාගන්නේ. මම සාමාන්‍යයෙන් මේ DVD menu එකක් හදාගන්න අවශ්‍ය ටික මම හදාගෙන ඉවරයි. මේ වගේම තව ගොඩක් දේවල් මේ software එකෙන් කරන්න පුළුවන්. DVD menu එකක් ගොඩක් විදිහට මෙතන add කියන එකෙන් අපිට අවශ්‍ය ellipse set කරගන්න පුළුවන්, frame, ඒ වගේම image, rectangle ගොඩක් දේවල් මෙතනින් add කරගන්න පුළුවන්. ඒ වගේම මෙතන buttons කියන එක යටතේ ඔයාට මේකට buttons set කරගන්න පුළුවන්. මම උදාහරණයක් විදිහට ඔයාලට බටන් එකක් ඇඩ් කරලා පෙන්නන්නම්. දැන් මම මෙතන මේ play බටන් එක දාගන්නවා මේ menu 1 එකට. menu 1 එක මේ විදිහට ක්ලික් කරලා menu 1 එක මෙතන ඔයාලට මේ play icon එකක් බලා ගන්න පුළුවන්. මේක menu 1 එකට දාගෙන මෙතන action එක යටතේ jump to title set 1 title 1 කියන එක තියෙන්න ඕනි. ඊළඟට මෙතන play all titles කියන එක දාලා button color එක හදාගන්න පුළුවන්. බටන් කලර් එක මම දෙනවා green color වගේ දීලා ඕකේ කරගන්නවා. ඊට පස්සේ මෙතන ඕකේ කරාම ඔයාලට බලා ගන්න පුළුවන් අපේ බටන් එකත් මෙතනට ඇඩ් වුණා. මේ බටන් එක සිලෙක්ට් කරොත් මේ විදිහට play වෙනවා. මේ වීඩියෝ සියල්ලම මේ play all කියන එක වෙනවා වගේම play වෙන එක තමයි වෙන්නේ. මෙතන දැන් buttons දෙකක් තියෙනවා. ඕනනම් ඔයාලට මේක delete කරාට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මේ play all කියන මේ test එක. මේකත් බටන් එකක් නිසා මම මෙතනට test එකක්ම add කරගන්නවා. මේක වෙනුවට මෙතන ඉස්සරහින් ටෙස්ට් එකක් ඇඩ් කරගන්නවා. මේක ඩිලීට් කරලා මෙතන ඇඩ් කියන එකෙන් මෙතන ටෙස්ට් දීලා මේ ටෙස්ට් එක අපිට ඕන විදිහට play all කියලා මම මෙතනට දාගන්නවා. ඒකලා fill color එක අපිට දෙන්න පුළුවන් මෙතනින් අවශ්‍ය විදිහට. මම මෙතන කළු පාට වගේ දීලා ඕකේ කරගන්නවා.
දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ටෙස්ට් එකක් විතරයි ඇඩ් උනේ. මේක බටන් එකක් නෙවෙයි දැන්. මේක තමයි බටන් එක. මේක සිලෙක්ට් කරාම තමයි අපේ මේ තියෙන වීඩියෝ ඔක්කොම ප්ලේ වෙන්නේ. වීඩියෝ ඔක්කොම කිව්වේ මම මේක දැන් වීඩියෝ එකයි ඇඩ් කරන් තියෙන්නේ. ඔයා වීඩියෝ කීපයක් ඇඩ් කර ගන්නවා නම් ඒ විදිහට වීඩියෝ කීපෙම එකවර ප්ලේ වෙනවා. මේ software එක ගැන basic මේ ටික තමයි කියන්න තියෙන්නේ. ඔයාට පුළුවන් මේක 100% free software එකක්. ඔයාට පුළුවන් මේක install කරගෙන අත්දැක බලන්න මේකෙන් කරන්න පුළුවන් මොනවාද. දැන් මම මේකේ අවසාන පියවර වශයෙන් burn කරන්න තමයි තියෙන්නේ. ඔයා මේක burn කරන්න කලින් මේකේ project file එකක් save කරන් තියාගන්නවා නම් මෙතන file save කියන එකෙන් save කරගන්න පුළුවන්. දැන් මම මෙතන burn කරන්න තියෙන නිසා මේ burn කියන එක click කරලා මේ විදියට තියලා මෙතන start කරනවා. start කරලා මෙතන yes කරාම මේ වගේ generate DVD කියලා window එකක් ලැබෙනවා. මේක සම්පූර්ණ වුණාම ඔයා DVD menu එක හැදිලා තියෙනවා බලා ගන්න පුළුවන්. මම අද මේ විදියට තමයි DVD menu එක හදලා ඉවර කරේ. ඔයාලට පුළුවන් මේ විදියට DVD menu එකක් හදාගන්න ඔයාගේ වීඩියෝ කීපයක් එකතු කරලා. අදට මම මේ වීඩියෝ එක නතර වෙනවා. තවත් වීඩියෝ එකක් අරන් එනකන් ඔයාලට සුබ දවසක්.